ආසන්න වශයෙන් රුපියල් 50000කට අඩුවෙන් එහෙම නැත්නම් බජට් රේන්ජ් එකට අයිති වෙන ස්මාර්ට්ෆෝන් පහක් Samsung ලගේ ස්මාර්ට්ෆෝන් පහක ප්‍රධාන ස්පෙસિෆිකේෂන්ස් තමයි ඉතින් ඔයාට මේ වීඩියෝ එකෙන් පැහැදිලි කිරීමක් කරන්නේ. පළවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි මේ ඩිවයිස් එක Samsung Galaxy A04 ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ඩිවයිස් එකේ තියෙන ප්‍රධාන පර්ෆෝමන්ස් ගැන කතා කරොත් අපිට ෆෝන් එකේ බෑක් සයිඩ් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන ඩිසයින් එක සහ බොඩි මැටීරියල් වශයෙන් කතා කරද්දී බෑක් සයිඩ් එකේ ඔයාලට කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්. ඉතින් අපිට කැමරා සෙටප් එක ඩුවල් කැමරා සෙටප් එකක් තමයි මේ ඩිවයිස් එකට තියෙන්නේ. සාමාන්‍ය විදිහට ඔයාලට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ප්ලාස්ටික් බෑග් ඩිසයින් එකක් සමගම ග්ලාස් ෆ්‍රොන්ට් එකක් වගේ අපිට ඩිසයින් එකක් විදිහට නෝමල් විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඩිවයිස් එකේ බර ගැන සඳහන් කරොත් ඔයාලට ග්‍රෑම් 192 වගේ යුක්ත බරක් තමයි ඉතින් මේ ෆෝන් එකට තියෙන්නේ. ෆ්‍රේම් thickness අගය 9.1 mm thickness අගයක් තමයි තියෙන්නේ. එතකොට ඔයාලට SIM දෙකේ යුක්තව පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන SD card එකක් සහ ඉතින් ඔයාලට SD card එක max 1 TB දක්වා අපිට එක්ස්ටර්නල් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ප්‍රොටෙක්ෂන් යන්න ඉතින් මේ ඩිවයිස් එකට එන්නේ නැහැ. ඒ වගේම තමයි ඩිස්ප්ලේ එකේ තියෙන පර්ෆෝමන්ස් ගැන කතා කරොත් අපිට අඟල් 6.5 ඉන්චස් වගේ තමයි තියෙනවාට ඉන්ෆිනිටි V කට් අවුට් එකකින් වගේ ඩිස්ප්ලේ එකක් විදිහට PLS LCD display panel එකක් තමයි ඉතින් මේ ෆෝන් එකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන 60 Hz refresh rate එකක් සහිතව සාමාන්‍ය display එකක් තමයි ඉතින් මේ ෆෝන් එකට වාට තියෙන්නේ. normally පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන විදිහට සාමාන්‍ය brightness quality එකක් සහිතව. එතකොට touch sample rate එක වාට 180 Hz touch sample rate එකක් ඉතින් මේ device එකෙන් වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. screen to body ratio ගැන කතා කරොත් වාට 181.3ක screen to body ratio මේ display එකෙන් වාට බලා ගන්න පුළුවන්. pixel resolution ගැන කතා කරොත් 720 1080 කියන pixel අගය තමයි මේ device එකට වාට තියෙන්නේ. 20.9ක ratio එකක් සහ 270 කියන pixel density එක තමයි තින් වාට මේ device එකට තියෙන්නේ. සාමාන්‍ය brightness quality එක සමගම normally pixel අගයක් තමයි මේ device එකට වාට තියෙන්නේ. budget range එකත් එක්ක අපිට normally වගේ තමයි වාට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන මේ phone එකේ තියෙන display එකේ තියෙන quality එකත් එක්ක අනිවාර්යයෙන්ම මේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම ඉස්සාම YouTube channel එක subscribe කරන්න. Android 13 base එක support කරනවා. ඉතින් ඒක ගොඩක් දුරට වැදගත් වෙනවා මේ price point එකත් එක්ක. ඒ වගේම තමයි version එක වාට One UI Core 5.0 version එක තමයි තියෙන්නේ. ඉතින් වාට core versions කියද්දී අනිවාර්යයෙන්ම software features ගොඩක්ම අඩුවට තමයි තියෙන්නේ මේ වගේ core versions වගේ device වලට. chipset එක ගැන කතා කරොත් ගොඩක්ම පරණ chipset එකක් තමයි මේ device එකට තියෙන්නේ. MediaTek Helio P35 කියන chipset එක තමයි ගොඩක්ම දුරට මේ device එකට තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට octa-core chip එකක් තමයි phone එකට තියෙන්නේ. ඉතින් game වලට නම් මේ device පහෙන් එකක්වත් ඔයාලට recommend කරන්නේ නැහැ. RAM එක සහ ROM එක ගැන කතා කරොත් ඔයාලට 3GB සහ 4GB බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට 6GB සහ 8GB RAM capacity එකකුත් මේ device එකට එනවා. ගොඩක් දුරට අපිට 8GB RAM නම් ගොඩක් දුරට මට කියන්න අමාරුයි. ශ්‍රී ලංකාවේ ඇතුළත ඔයාලට මේ device එකේ ඒ RAM එක එහෙම නැත්නම් 8GB RAM එක තියෙනවද කියන එක ගැන 32GB 64GB සහ 128GB internal storage එකක් මේ device එකට ඔයාලට බලා ගන්න පුළුවන්. external virtual RAM එක සාමාන්‍ය අපිට 2GB සහ 4GB වලින් අපිට අනුමාන කරන්න පුළුවන්කම තියෙන මේ phone එකේ තියෙන external virtual RAM version එක විදිහට. camera setup එක ගැන කතා කරොත් ඔයාලට dual camera setup එකක් megapixel 50ක f1.8 වලින් wide lens එකක් megapixel 2ක f2.4 depth sensor එකක් ඔයාලට බලා ගන්න පුළුවන් LED flash light එක සහිතව සාමාන්‍ය quality එකකින් යුක්තව camera setup එකේ. එතකොට back cam එකේ video quality ඔයාලට 180p 30fps දක්වා video quality එකක් ගන්න පුළුවන්. selfie cam එක ගැන කතා කරොත් megapixel 5ක f2.2 wide lens එකක් සහ video recording ඔයාලට 720p වගේ අනුමාන කරන්න පුළුවන්කම තියෙන pixel අගයක් තමයි resolution එකෙන් ඔයාලට selfie cam එකේ video recording ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකට වාට fingerprint sensor එකක් නම් ගොඩක් දුරට බලාපොරොත්තු වෙන්න පුළුවන්කමක් නැහැ. ඒ වගේම තමයි battery capacity එක ගැන කතා කරොත් වාට milliamp power 5000ක වගේ battery capacity එකක් තමයි තියෙන්නේ. fast charging නම් support කරන්නේ නැහැ. price එක ගැන කතා කරොත් වාට රුපියල් 35000ට වගේ average මට්ටමක price range එකක් තමයි මේ device එකට තියෙන්නේ. ගොඩක් දුරට මේ ෆෝන් වල price range වෙනස් වීමක් වෙනවා. ඉතින් අලුත් price range එක නිසාම පරණ price එක වාට සාමාන්‍ය රුපියල් 25000කට නැත්නම් 20000කට වගේ එන price point තියෙන device තමයි ඉතින් මෙන්න මේ වගේ ෆෝන් වල අපිට price range එක විදිහට තියෙන්නේ. ඉතින් මේකේ ෆෝන් එකේ price එක රුපියල් 35000ට වගේ තමයි තියෙන්නේ. වීඩියෝ බලන වෙලාව වුණොත් මෙන්න මේ price point එක වෙනස් වීමකින් සහිතව දෙවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි ඉතින් මෙන්න මේ device එක Samsung Galaxy M02 ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේකත් ගොඩක්ම low budget එකට ආйти ස්මාර්ට්ෆෝන් එකක්. මේ device එක ගැන කතා කරොත් ඔයාලට back side එකේ camera setup එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට design එක සහ body material එක අපිට සාමාන්‍ය විදිහට plastic frame එකක් සහ ඔයාලට glass front එකක් සහිතව බලා ගන්න පුළුවන්. normally back side එකක් විදිහට gram මතින් ගත්තොත් සාමාන්‍ය gram 206ක වගේ යුක්ත බරක් තමයි තියෙන්නේ. frame thickness අගය millimeters 9.1 millimeter thickness අගය සමගම SIM දෙකේ යුක්ත ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන SD card එකක් සහිතව
ඒ වගේම තමයි ඉතින් මේ device එකයි තියෙන්නේ ගොඩක්ම normally පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන තත්ත්වයේ තියෙන device තමයි ඉතින් මෙන්න මේ phone වල තියෙන performance එක අපිට බලද්දී ඇත්තටම කියනවා ලොකු features අපිට අනුමාන කරන්න පුළුවන්කමක් නැහැ මේ phone වල තියෙන price point එකත් එක්ක මොකද low budget වලටම තමයි ඉතින් මේ device අයිති වෙන්නේ display performance ගැන කතා කරත් වාට අඟල් 6.5ක infinity V cutout එකකින් තියෙන display එකක් තමයි notch එකක් අපිට selfie cam එක බලා ගන්න පුළුවන් වාට PLS LCD display එකක් තමයි ඉතින් වාට මේ phone එකට තියෙන display quality විදිහට ඒ වගේම තමයි 60 Hz refresh rate එකක් ඉතින් වාට මේ device එකට තියෙන සාමාන්‍ය speed එකක් විදිහට touch sample rate එක වාට 120 Hz touch sample rate එකක් තමයි ඉතින් මේ device එකට තියෙන සාමාන්‍ය brightness quality එක සමගම 181.9ක screen resolution එකක් වාට බලා ගන්න පුළුවන් pixel resolution එක වාට 720 1600 කියන pixel resolution එක තමයි තියෙන 20.9ක range එකක් සහ 270 කියන ppi density එක තමයි ඉතින් මේ device එකට අපිට pixel density එක අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ ඉතින් වාට normally පාවිච්චි කරනවා නම් ඉතින් ගැටලුවක් කියන්නේ normally ම තමයි ඉතින් මේ වගේ device පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන්නේ software version වලට Android 10 version එකෙන් support කරන One UI 2.0 version එක වීඩියෝ බලලා මෙන්න මේ software version අනිවාර්යයෙන්ම change වෙලා තියෙවි chipset එක වලට MediaTek chipset එකක් තමයි තියෙන්නේ 28 nanometer processor එකක් සමග වාට CPU version එක වලට quad core CPU එකක් තමයි තියෙන්නේ Power VR GE 8100 කියන මෙන්න මේ GPU version එක සහිතව game වලට නම් කොහොමද ගැලපෙන්නේ නැහනේ RAM එක සහ ROM එක ගැන කතා කරොත් වාට 2GB සහ 3GB තමයි මේ phone එකට තියෙන්නේ 32GB internal storage එකක් සමගම වාට dual camera තමයි තියෙන්නේ megapixel 13ක f1.9 වලින් wide lens එකක් megapixel 2ක f2.4 macro lens එකක් බලා ගන්න පුළුවන් සාමාන්‍ය quality එකක් විදිහට video recording වාට 180p 30fps දක්වා video quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන් selfie cam එක ගැන කතා කරොත් megapixel 5ක f2.0 selfie cam එකක් තමයි තියෙන්නේ video recording වාට 720p වගේ quality එකක් තමයි බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන්නේ මේ device එකට වාට fingerprint sensor ගන්න ගොඩක් දුරට නැහැ battery capacity ගැන කතා කරොත් වාට milliamp power 5000කින් යුත් battery capacity එකක් තමයි තියෙන්නේ fast charging support කරන්නේ නැහැ M02 smartphone එකේ price range එක ගැන කතා කරොත් වාට රුපියල් 30000ක් නැත්නම් රුපියල් 27000කට වගේ price point එකක් තමයි මේ device එකට තියෙන්නේ. ඇත්තම කියනවාද මේ වගේ price එකකටවත් ඉතින් මේ වගේ features ඇත්තටම වටින්නේ නැහැ. ගොඩක් දුර රුපියල් 15000කට වගේ එන phone තමයි ඉතින් මේ වගේ price point එකක් තියෙන්නේ. ඉතින් මම වීඩියෝ බලලා වෙලාවනද මෙන්න මේ price point එක වෙනස් වෙලා තියෙවි. තුන්වෙනි smartphone එක තමයි මේ device එක. Samsung Galaxy M13 device එක. ඉතින් ඔයා දන්නවා Indian version සහ international version එකක් මේ device එකට තියෙනවා කියන එක ගැන කතා කරන්නේ Indian smartphone එක පිළිබඳව. මේ device එකේ තියෙන performance ගැන කතා කරනකොට අපිට back side එකේ වාට බලා ගන්න පුළුවන්කම තියෙන triple camera setup එක සහ flashlight එක බලා ගන්න පුළුවන්. එතකොට glass front එකක් සහිතව සාමාන්‍ය දරාට plastic frame එකක් සහ මේ device එකටත් වාට plastic bag design එකක් සමගම බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි වාට back side එකට වාට protection එකක් මේ device එකට දෙනවා ගොඩක් දුරට වටිනවා. ඉතින් Gorilla Glass 5 protection එක ඉතින් මේ device එකට දීලා තියෙනවා. ඉතින් price එකත් එක්ක ඉතින් මේක ගොඩක් දුරට වැදගත් වෙනවා. ඉතින් අපිට ආරක්ෂාවට තියෙන ආවරණය විදිහට ඒ වගේම තමයි වාට gram 207ක වගේ යුක්ත බරක් තමයි device එකට තියෙන්නේ. millimeters 9.3ක thickness එකත් සමගම එතකොට වාට dual standby SIM එකක් බලා ගන්න පුළුවන් SD card එකක් සහිතව වාට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන 1TB දක්වාම display එකේ තියෙන විස්තර ගැන කතා කරොත් ඔයාට ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එක අලුත් කියන විසාඹු YouTube channel එක subscribe කරන්න. display එකේ performance ගැන කතා කරොත් ඔයාට අඟල් 6.6ක inches ඔයාට infinity V cutout එකෙන් තියෙන selfie cam එකක් තමයි මේ phone එකේ display එකෙන් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ PLS LCD display panel එකක් විදිහට. එතකොට refresh rate අගය 60 Hz refresh rate එකක් තමයි මේ device එකට තියෙන්නේ 240 touch sample rate එකක් සහිතව සාමාන්‍ය brightness quality එකක් තමයි මේ device එකට තියෙන 400ක වගේ nice brightness quality එකක් සමගම වගේ අපිට ආසන්න විදිහට 82.5ක screen resolution එකක් තමයි මේ phone එකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන display එකේ. එතකොට resolution ගැන කතා කරොත් 1080x2408ක pixel ලගයක් වාට මේ device එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා 20.9ක ratio එකක් සහ 400ක ppi density එකක් වාට මේ phone එක display එකෙන් ගන්න පුළුවන්. ගොඩක් දුරට වටිනවා. display protection එක ගැන කතා කරොත් වාට Corning Gorilla Glass 5 protection එක ඉතින් මේ display එකෙන් වාට ආවරණ විදිහට බලා ගන්න පුළුවන්. ඇත්තටම කියනවා නම් මේ phone එකේ price point එකත් එක්ක අපිට සාමාන්‍ය විදිහට ගැටලුවක් කියන්නේ නැහැ මේ device එකේ තියෙන මුදලත් එක්ක. ඔයාලට සාමාන්‍ය performance ගන්න පුළුවන්කම තියෙන තත්ත්වයක display එකක් විදිහට අපි recommend කරගන්න පුළුවන් හොඳ. එතකොට සාමාන්‍ය pixel එකක් තියෙන resolution තියෙන display එකක් තමයි තියෙන්නේ PLS LCD display panel එකක් විදිහට වාට හොඳ PPI density එකක් ඉතින් වාට මේ phone එකේ display එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන සාමාන්‍ය pixel resolution එකක් සමගම HD quality තියෙන display panel එකක් විදිහට
Android 12 version එකෙන් support කරන One UI Core 4 කියන version එක තමයි තියෙන්නේ. Core version කියද්දි ගොඩක්ම features අඩු version තමයි තියෙන්නේ මේ වගේ device වලට. එතකොට chipset එක වාට Exynos 858 nanometer chipset එක තමයි තියෙන්නේ වාට මේ device එකට තියෙන්නේ. octa-core CPU එකක් සමීපව Mali G52 කියන GPU version එක සහිතව average මට්ටමට සාමාන්‍ය performance ගන්න පුළුවන්. ඉතින් game වලට නම් ගොඩක්ම ගැලපෙන්නේ නැහැ. game වලට නම් කොහොමද ගන්න එපා. ඉතින් මේ වගේ device සාමාන්‍ය ගොඩක්ම budget වගේ range වලට ආයි තියෙනවා. එහෙම නැත්නම් low budget එකට ආයි තියෙන smartphone තමයි ඉතින් මේ device. ඒ වගේම තමයි යාට RAM එක සහ ROM එක ගැන කතා කරොත් 4GB සහ 6GB version එකේ මේ device එකට එනවා. 64GB සහ 128GB internal storage එකක් සමගම යාට external version RAM එක ගැන කතා කරොත් ආසන්න වශයෙන් ඔයාලට GB දෙකක් හෝ හතරක වගේ external version RAM එකක් ඉතින් මේ device එකකට ඔයාලට අනුමාන කරන්න පුළුවන්කම තියෙනවා මේ version එක අනුව. triple camera setup එකක් තියෙනවා. megapixel 50ක f1.8 වලින් wide lens එකක්. එතකොට megapixel 5ක f2.2 අංශක 123ක ultra wide lens එකක්. megapixel 2ක f2.4 depth sensor එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. LED flash light එක සහිතව HDR feature එකක් support කරනවා. ඉතින් අපිට back cam එකේ තියෙන quality විදිහට සහ සාමාන්‍ය features කිහිපයක් සහිතව video recording ගැන කතා කරොත් ඔයාලට 180p 30fps දක්වා video quality එකක් මේ back cam එකෙන් ඔයාලට quality විදිහට ගන්න පුළුවන්. selfie cam එක ගැන කතා කරොත් ඔයාලට megapixel 8ක f2.2 wide lens එකක් බලා ගන්න පුළුවන්. HDR feature එක සහිතව තව features කිහිපයක් සහ video recording 180p 30fps දක්වා ඔයාලට video quality එකක් මේ selfie cam එකෙන් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්. මේ device එකට ඔයාලට fingerprint sensor එකක් බලා ගන්න පුළුවන්. සාමාන්‍යව fingerprint sensor එක ගොඩක්ම හොයන කෙනෙක් නම් ඉතින් ඔයාලට මේ device එකට fingerprint sensor එකක් තියෙනවා. battery capacity එක ගැන කතා කරොත් ඔයාලට milliamp power 6000ක්. ඉතින් 6000ක් කියද්දි ඔයා දන්නවා සාමාන්‍ය Samsung ලගේ M series එකේ තියෙන battery වල සාමාන්‍ය powerful ගතිය වැඩි. ඉතින් මේ device එකට ඔයාලට milliamp power 6000ක් වගේ battery capacity එකක් බලා ගන්න පුළුවන්. 15 watt fast charging සමගම එතකොට මේ ෆෝන් එකේ price එක කොහමද? මේ device එකේ price range එක ගැන කතා කරොත් ඔයාලට ආසන්න වශයෙන් ඔයාලට රුපියල් 44000 වගේ price point එකක් තමයි මේ device එකටත් තියෙන්නේ. ඊට ඒක වැඩි වෙන්නත් පුළුවන්, අඩු වෙන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා ගන්න RAM එක සහ ROM එකත් එක්ක සහ මේ ෆෝන් එකේ තියෙන colors එක්ක ඒකට ඔයා වීඩියෝ බලන වෙලාව අනුවත් එක්ක මේ ෆෝන් එකේ price point එක අනිවාර්යයෙන්ම change වෙලා තියෙවි. හතරවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි මේ device එක. Samsung Galaxy A03S කියන ස්මාර්ට්ෆෝන් එක. back side එකේ triple camera setup එකක් බලා ගන්න පුළුවන් flash light එක සහිතව. ෆෝන් එකේ back design එකේ protection වගේ නම් ගොඩක්ම දුරට නැහැ. සාමාන්‍ය දුරට glass front එකක් සහිතව plastic frame එකක් සහ plastic back design එකක් තමයි මේ device එකකට තියෙන්නේ. සාමාන්‍ය middle එකක් විදිහට. එතකොට gram මතින් ඔයාලට gram 196ක වගේ යුක්ත බරක් තමයි device එකට තියෙන්නේ. frame thickness අගය millimeters 9.1 millimeter thickness අගය සමගම ඔයාලට dual standby SIM පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. SD card එකක් සහිතව. අඟල් 6.5 inches වගේ අත්මාර තියෙන sizes වලින් ඔයාලට Infinity V cutout එකෙන් තමයි selfie camera launch එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට ඔයාලට PLS LCD display panel එකක් තමයි මේ device එකටත් තියෙන්නේ. 60Hz refresh rate එකක් සහිතව ඔයාලට 180Hz touch sample rate එකක් සහිතව තියෙන display panel එකක් තමයි මේ ෆෝන් එක. සාමාන්‍ය 400 වගේ display brightness quality එක සමගම ඒ වගේම තමයි 81.8ක screen resolution එකක් ඔයාලට මේ ෆෝන් එකේ display එකෙන් බලා ගන්න පුළුවන්. pixel resolution ගැන කතා කරොත් 720x1600 කියන pixel resolution එක තමයි තියෙන්නේ. 20.9ක ratio එකක් සහ 270 කියන ppi density එක තමයි මේ ෆෝන් එකේ display එකකින් ඔයාලට ppi density එක විදිහට තියෙන්නේ. ඉතින් මේ display එකේ ඔයාලට සාමාන්‍ය performance තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. pixel අතින් උනත් ඉතින් ගොඩක් අඩුවට තමයි ඉතින් මේ ෆෝන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. normally පාවිච්චි කරන display speed එකක් තමයි ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ display එකනොත් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම අලුත් කෙනෙක් නම් මේ channel එක subscribe කරන්න. Android 12 version එකෙන් support කරන One UI 4.1 core version එක තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. MediaTek Helio P35 12 nanometer chipset එක තමයි තියෙන්නේ. පරණ chipset එකක් විදිහට octa-core CPU එකක් සහ PowerVR GE 8320 කියන GPU version එක තමයි තියෙන්නේ. ඉතින් ගොඩාක් දුරට game වලට නම් කොහොමත් ඉතින් ගැලපෙන්නේ නැහැ. පරණ chipset එකක් සහ ඔයාලට normally speed එකක් තමයි මේ phone එකෙන් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන්නේ. RAM එක සහ ROM එක ගැන කතා කරොත් ඔයාලට 2GB සහ 3GB සහ 4GB RAM version එකෙන් ඔයාලට මේ device එක ගන්න පුළුවන්කම තියෙනවා. 32GB සහ 64GB internal storage capacity එකක් විදිහට.
කැමරා සෙටප් එක ගැන කතා කරොත් ඔයාලට ට්‍රිපල් කැමරා සෙටප් එක මෙගාපික්සල් 13ක f2.2 වයිඩ් ලෙන්ස් එකක් මෙගාපික්සල් 2ක f2.4 මැක්‍රෝ ලෙන්ස් එකක් මෙගාපික්සල් 2ක f2.4 ඩෙප්ත් සෙන්සර් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. සාමාන්‍ය performance කීපයක් සහිතව normally පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන features කීපයක් සහිතව වීඩියෝ රෙකෝඩින් ගැන කතා කරොත් ඔයාලට 180p 30fps දක්වා වීඩියෝ quality එක සහ selfie cam එක ඔයාලට මෙගාපික්සල් 5ක f2.2 wide lens එකක් බලා ගන්න පුළුවන් 180p 30fps දක්වා වීඩියෝ quality එකකින් selfie cam එකේ තියෙන වීඩියෝ quality එක විදිහට මේ device එකකට ඔයාලට side mount fingerprint sensor එකක් ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට battery capacity එක ඔයාලට milliamp power 5000 ක battery capacity එකක් තමයි මේ phone එකට තියෙන්නේ 15 watt fast charging සමගම ගේ price එක ගැන කතා කරලා ඔයාලට ආසන්න වශයෙන් රුපියල් 45000ක් නැත්නම් රුපියල් 48000කට වගේ price point එකක් තමයි තියෙන්නේ. වීඩියෝ එක බලන වෙලාව අනුව change වීමක් සහිතව. පස්වෙනි smartphone එක තමයි මේ device එක. Samsung Galaxy A12 smartphone එක. back side එකේ ඔයාලට quad camera option එකක් බලා ගන්න පුළුවන් flashlight එක සහිතව සාමාන්‍ය විදිහට ඔයාලට glass front එකක් සහිතව plastic frame එකක් සහ plastic back design එකක් තමයි මේ phone එකට තියෙන්නේ. back side එකේ matte finish look එකක් තියෙන device එකක් විදිහට recommend කරගන්න පුළුවන්. ගොඩක් දුරට ඔයාලට මේ phone එකේ fingerprint වගේ දේවල් ගොඩක්ම ඇලෙන ප්‍රමාණය අඩුවටම තමයි ඔයාලට මේ device එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන. back side එකේ තියෙන matte finish look එකත් එක්ක මේ ෆෝන් එකෙත් ඔයාලට සාමාන්‍ය විදිහට ග්‍රෑම් මතින් ගත්තු ග්‍රෑම් 205ක යුක්ත බරස් සහ මිලිමීටර් 8.9ක මිලිමීටර් thickness වගේක් තමයි තියෙන්නේ. සාමාන්‍ය glass front එකක් සහිත ඔයාලට SIM brake ගැන කතා කරලා ඔයාලට dual standby පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා SD card එකක් සහිතව. display එකේ තියෙන performance ගැන කතා කරොත් ඔයාලට අඟල් 6.5ක inches වගේක් තමයි තියෙන්නේ. Infinite V cutout එකෙන් තියෙන selfie cam එකක් විදිහට display එකේ. ඒ වගේම තමයි display quality ඔයාලට PLS LCD display panel එකක් තමයි තියෙන්නේ. මේ phone එකට ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ HD display එකක් විදිහට සහ 60Hz refresh rate එකක් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. 120Hz touch sampling rate එකක් සහිතව normally 400 වගේ nits brightness වගේක් තමයි තියෙන්නේ. මේ device එකෙන් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන්නේ. screen to border ratio ගැන කතා කරොත් ඔයාලට 82.1ක screen border ratio එකක් සහ pixel resolution එක ඔයාලට 720x1600 කියන pixel resolution එක තමයි device එකට තියෙන්නේ. 20.9ක aspect ratio එකක් සමගම 270ක් කියන pixel density එක තමයි තියෙන්නේ. මේ display එකකට ඔයාලට normal quality එකක් විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. HD display එකක් ඉතින් ඔයාලට සාමාන්‍ය අගයක් විදිහට ඔයාලට මේ phone එකෙන් recommended කරගන්න පුළුවන්. normally පාවිච්චි කරන ඉතින් කිසි ගැටලුවක් එන්නේ නැහැ. මොකද game වලට වගේ මේ වගේ phone ඇත්තටම ගැලපෙන්නේ නැති නිසාම Android 11 base එකෙන් support කරන One UI 3.1 version එකකින් බලා ගන්න පුළුවන් change වීමකින් සහිතව MediaTek Helio P35 12 nanometer chipset එක තමයි මේ device එකට තියෙන්නේ. octa-core CPU එකක් සහ PowerVR G8320 කියන මේ GPU version එක සහිතව ඉතින් මේ ෆෝන් එකත් අතරම ගෙනාන ගේම් වලට ගැලපෙන්නේ නැහැ. ආසන්න වශයෙන් ඔයාලට chipset එක Snapdragon 665 කියන chipset එකවත් තිබ්බනම් ගොඩක් දුරට ඔයාලට සාමාන්‍ය performance කීපයක් ගන්න පුළුවන්කම තිබ්බා. ඉතින් මේ ෆෝන් එකට තියෙන්නේ පරණම් chipset එකක්. එතකොට RAM එක සහ ROM එක ගැන කතා කරොත් ඔයාලට 2GB, 3GB, 4GB සහ 6GB RAM capacity එකක් ඉතින් මේ device එකට තියෙනවා. 32GB සහ 64GB සහ ඒ වගේම තමයි ඔයාලට max out 128GB internal storage එකක් සහිතව මේ device එකේ තියෙන max capacity එක විදිහට ආසන්න වශයෙන් ඔයාලට external virtual RAM එක GB දෙකක් හෝ හතරක වගේ version එකක් තමයි තියෙන්නේ. මේ device එකේ version එකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන max out විදිහට. camera setup එක ඔයාලට quad camera තමයි තියෙන්නේ. megapixel 48ක f2.0 26mm wide lens එකක්, megapixel 5ක f2.2 අංශක 123ක ultra wide lens එකක්, megapixel 2ක f2.4 macro lens එකක් සහ megapixel 2ක f2.4 depth sensor එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. සාමාන්‍ය normally features කීපයක් සහිතව video recording ඔයාලට 180p 30fps දක්වා video quality එකෙන් සහිතව selfie cam එක megapixel 8ක f2.2 lens එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. video recording විදිහට 180p 30fps දක්වා quality එකක් විදිහට fingerprint එක වලට side mount fingerprint sensor එකක් ඉතින් මේ device එකකට ඔයාලට ගන්න පුළුවන්. එතකොට battery capacity ගැන කතා කරොත් ඔයාලට milliamp power 5000ක battery capacity එකක් තමයි ඉතින් මේ device එකට ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන 15 watt fast charging සමගම device එකේ price එක ගැන කතා කරොත් ඔයාලට රුපියල් 46000ක් නැත්නම් ඊට වඩා අඩු වෙන්නත් පුළුවන්කම තියෙනවා. මේ phone එකේ average මට්ටමේ තියෙන price point එක තමයි ඉතින් ඔයාලට මෙතනින් සඳහන් කරේ. normally තමයි ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන අඩු වෙන්නත් පුළුවන්කම හැකියාව තියෙනවා සහ වැඩි වීමකින් සහිතව normal විදිහට. එතකොට මේ phone පහෙන් හොඳම device එක කෝකද කියන එක ගැන මම හිතනවා ඉතින් යම් කිසි idea එකක් ගන්න ඇති ඔයාලට මේ device පහෙන්ම හොඳම phone එක කෝකද කියන එක ගැන.
හොඳම ඩිවයිස් එක තමයි ඉතින් ඔයාලට M13 ඩිවයිස් එක. මොකද මේ ඩිවයිස් වලින් අපිට හොඳටම performance තියෙන්නේ M13 ඩිවයිස් එකේ. මම හිතනවා ඉතින් යම් කිසි අයිඩියාවක් ගන්න ඇති ඔයාලට මේ ෆෝන් පහෙන් හොඳම ඩිවයිස් එක අනිවාර්යෙන් මෙන්න මේ M13 ෆෝන් එක හොඳයි වෙන්න ඇති කියන එක ගැන ඔයාගේ මතය අනුව ඉතින් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ ෆෝන් පහෙන් ඔයාලට හොඳ ඩිවයිස් එක ඕකද කියන එක ගැන. ඉතින් මේ වීඩියෝ එක හොඳට ලයික් කරලා කමෙන්ට් කරන්න. අනිවාර්යෙන්ම මේ channel එක අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න. ඉතින් තවත් මේ වගේ සුපිරිම ෆෝන් රිවියු එකක් එනවා. ඉතින් ඔක්කොටම උසන්නේ දේවීතයි පරිස්සමෙන්ම ඉන්න.